රුපියල් 500ක් දීලා 100ක් ඉන්න පන්තියකට සහභාගී වෙලා ඉංග්‍රීසි කතා කරන්න, ඉංග්‍රීසි චතුර ලෙස කතා කරන්න කැමති ඔයා සඳහාමයි මෙන්න මේ දී කියන්නේ. මාසෙකටම ඔයා වියදම් කරන්න ඕනේ රුපියල් 500යි. නමුත් 100 දෙනෙක් ඉන්නවා පන්තියේ. ඔයා හිතනවද අවුරුදු 10ක් ඉගෙන ගත්තත් මේ විදිහට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයි කියලා? මොකද 100ක් ඉන්න පන්තියක කොහොමද ඔයා පුහුණු වීම කරන්නේ? පුහුණුවකින් තොරව කොහොමද ඔයා කතා කරන්නේ? කොහොම වුණත් ඔයාගේ කැමැත්ත ඒක නම් ඉඩ දෙන්න පුළුවන්. නමුත් මං කියන හින්දා පොඩ්ඩක් මෙන්න මේකත් බලන්න. ඉංග්‍රීසි කතා කරන්න සියලු ව්‍යාකරණ, වාක්‍ය රටා, phrases, idioms ඇතුළු මේ සියල්ල ඔයාගේ දැනුමට ගැලපෙන විදිහට ඉගෙන ගන්න පුළුවන් තනි පුජ්‍යල පන්තියකට සහභාගී වෙලා. නමුත් ඔයාට ගාස්තුව ගෙවන්න වෙනවා මාසෙකට 12000ක්. එහෙම බැරි අයට කුඩා කණ්ඩායම් පන්තියක් ආරම්භ කරගන්න පුළුවන්. දෙන්නෙක් එකතු වෙලා එහෙම නැත්නම් 3-4 දෙනෙක් එකතු වෙලත් මේ වැඩේ කරගන්න පුළුවන්. අදාළ විස්තරේ දාලා තියෙනවා. ඔයාට මේ ගාස්තුව මීටත් වඩා අඩු වෙනවා. මාස 5ක ගාස්තුව එකවර ගෙවනකොට රුපියල් 10000ක මුදලක් අඩු වෙන නිසා. ඉතින් ඔයා කැමති මේ වගේ පන්තියකට සහභාගී වෙන්නද? එහෙම නැත්නම් රුපියල් 500ක් ගෙවලා 100 දෙනෙක් ඉන්න පන්තියකට සහභාගී වෙන්නද? මං අනිවාර්යෙන්ම දන්නවා ඔයාගේ උත්තරේ රුපියල් 500ක් ගෙවලා 100 දෙනෙක් ඉන්න පන්තියක ඉගෙන ගන්න තමයි ඔයා කැමති. නිකන් කල්පනා කරලා බලන්නකෝ. ඔයා කොහොමද 100 දෙනෙක් ඉන්න පන්තියක ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්නේ? ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. නමුත් ඔයා කොහොමද පුහුණු වීම කරන්නේ? කොහොමද ඔයා ඉංග්‍රීසි කතා කරන්නේ? එහෙමනම් කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වෙනකොට තියෙන වාසිය, එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් arrange කර ගැනීමේ වාසිය මොකක්ද? Tamanට ඕන විදියට Tamanට කැමති දෙයක් අහලා, Tamanට ඕන දේ අහගෙන පුහුණු වීම කරන්න හැකියාව ලැබීම. කොච්චර මහන්සි වුණත් මට ලැබෙන්නේ මාසෙකටම උපරිම 12000යි. නමුත් කෙනෙක් එකවර ගාස්තු ගෙවුවොත් එහෙම මාස 5කට ඒත් මට මාසෙකට ලැබෙන්නේ රුපියල් 10000ක් විතරයි. ඉතින් බලන්නකෝ. හරි වාසි නේද මට? කෝකද? රුපියල් 500ක් අරගෙන 100 දෙනෙකුට උගන්වන එක. අන්න දැන්වත් ඔයාට තේරෙනවද මම ගැන හිතලා වැඩ කරනවා නම් රුපියල් 500ක් කරන් බහුතරය සනසලා ප්‍රසාදයේ දිනාගෙන පන්තියක් කරන එක නෙවෙයිද හොඳ? මේ වගේ ගාස්තු දැකපුවාම හරි අසාධාරණ මුදලක් අය කරන ගුරුවරයෙක් විදියට නේද හිතෙන්නේ. නමුත් ඇත්ත සම්පූර්ණයෙන්ම වෙනස් කියලා දැන්වත් තේරෙනවද ඔයාට? අපි පොතට කලින් හැමදාමත් පිට කවරනේ බැලුවේ. මම හරි නේද? ඔයා ඉංග්‍රීසි භාෂාව ඇත්තටම කතා කරන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම්, සැබෑ උවමනාවක් තියෙන කෙනෙක් නම් මෙන්න මේ තිරේ දිස්වෙන අංකයට 071 දැන්ම WhatsApp voice පරිවිඩයක් යොමු කරන්න. පොතට කලින් හැමදාමත් පිට කවරින් බැලුවේ. අපි පොතට කලින් හැමදාම පිට කවරින් බැලුවේ.